මේ සම්බන්ධයෙන් සාකච්ඡාවක් මධ්‍යම පරිසර අධිකාරියේදී පසුකීත පැවැතුණා. ඒ අධිකාරිය සභාපති විනුර ප්‍රනාන්දු, අධ්‍යක්ෂන් රාල් පීබී හේමන්ත සහ පොලිස්පති දේශබන්ධු තෙන්නකොන්නන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන් පාරිසරික ගැටලු කඩිනමින් විසඳීම මෙම වැඩසටහනේ අරමුණ බවයි මෙහිදී ප්‍රකාශ වුණේ. පළාතේ පොලිසිය තිබ්බහම අපිට පුළුවන් නම් මේ කවුලුවක් ඇති කරන්න මහජනතාවට උනත් ඇවිල්ලා පරිසරය සම්බන්ධයෙන් මොකක් හරි මෙතන මෙහෙම වෙනවා කියන පැමිණිල්ලක් ඉදිරිපත් කරන්න වගේ අපිට පුළුවන් ඒ ටික ඇත්තරම පොලිසියත් එක්ක සම්බන්ධ වෙලා ඒ කරුණු ටික ගන්න අපේ ප්‍රාදේශීය කාර්යාලවලටත් ඒකේ වගකීමක් අපිට දෙන්න පුළුවන්. එතකොට පරිසර මධ්‍යම පරිසර අධිකාරියේ කාර්ය ප්‍රාදේශීය කාර්යාලත් පොලිසියත් සම්බන්ධ වෙලා මේ සම්බන්ධයෙන් කටයුතු කරන්නේ.